සුබ උදෑසනක් වේවා. මම මිහින්දියා ආයතනය. ඉතින් ගඟසිරිපුර හාමුදුරුවන්ගේ වැඩසටහනට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ මම නිෂ්පාදනය කරන සාරි, මේ සාරි නිෂ්පාදනය කරන්නේ සුපර් වොයිල් රෙද්දෙන්. එතකොට මේක උසස්ම ප්‍රමිතියෙන් ගුණාත්මකව දිගු කල් පවතින විදිහට තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේක මම මගේ ආයතනය තුලින් රුපියල් 6500ක මුදලකට ඔබට ලබා දෙන්න සූදානම් කරලා තියෙනවා. ඒ වගේම තමයි මම බතික් ගවුන් රෙදි, සරම්, ලුංගි ආදී වූ ගොඩාක් නිෂ්පාදන කරනවා. ඉතින් ඔබට එළඹෙන අලුත් අවුරුද්දට ඕන කරන ඕනෑම නිෂ්පාදනයක් මිහින්දියාස් ආයතනය විසින් මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම නිෂ්පාදනය කරන ගවුම් වලට හදන මෙටීරියල් එකක්. මේ තියෙන්නේ පාට තුනෙන් හදලා තියෙන මෙටීරියල් එකක්. මේ තියෙන්නේ ලුංගියකට, සරමකට ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන් මෙටීරියල් එකකින් හදලා තියෙන එකක්. මේ තියෙන්නේ පාට තුනේ ගවුම් මෙටීරියල් එකක්. ඉතින් ඔබට උවමනා කරන ඕනෑම නිෂ්පාදනයක් ඔබට උවමනා විදිහට කස්ටමයිස් කරලා අපේ ආයතනයේ නිෂ්පාදනය කරගත හැකි බව ඉතාම සතුටින් දැනුම් දෙන්න පුළුවන්. හොඳයි. සුබ උදෑසනක් වේවා. මම මිහින්දියාස් ආයතනය. ඉතින් ගඟසිරිපුර හාමුදුරුවන්ගේ වැඩසටහනට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ මම නිෂ්පාදනය කරන සාරි, මේ සාරි නිෂ්පාදනය කරන්නේ සුපර් වොයිල් රෙද්දෙන්. එතකොට මේක උසස්ම ප්‍රමිතියෙන් ගුණාත්මකව දිගු කල් පවතින විදිහට තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේක මම මගේ ආයතනය තුලින් රුපියල් 6500ක මුදලකට ඔබට ලබා දෙන්න සූදානම් කරලා තියෙනවා. ඒ වගේම තමයි මම බතික් ගවුන් රෙදි, සරම්, ලුංගි ආදී වූ ගොඩාක් නිෂ්පාදන කරනවා. ඉතින් ඔබට එළඹෙන අලුත් අවුරුද්දට ඕන කරන ඕනෑම නිෂ්පාදනයක් මිහින්දියාස් ආයතනය විසින් මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම නිෂ්පාදනය කරන ගවුම් වලට හදන මෙටීරියල් එකක්. මේ තියෙන්නේ පාට තුනෙන් හදලා තියෙන මෙටීරියල් එකක්. මේ තියෙන්නේ ලුංගියකට, සරමකට ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන් මෙටීරියල් එකකින් හදලා තියෙන එකක්. මේ තියෙන්නේ පාට තුනේ ගවුම් මෙටීරියල් එකක්. ඉතින් ඔබට උවමනා කරන ඕනෑම නිෂ්පාදනයක් ඔබට උවමනා විදිහට කස්ටමයිස් කරලා අපේ ආයතනයේ නිෂ්පාදනය කරගත හැකි බව ඉතාම සතුටින් දැනුම් දෙන්න පුළුවන්..